ඔහො මොකද මේ මට වෙරි හරි ගයිස්. ඉතින් පාට් 2 එකකුත් අද ආවා. පාට් 2 ආවා යාළුවනේ. පාට් 2 ආවා. දැන් උඹ කතා කරන උච්චය ගොළුෙක් වගේ කිය මල්ලි අපි දැන් කට වහපන් ඈ. ඔව් යාළුවනේ අපි යන්න යන්නේ. ගයිස් කාර් එක නම් ගන්න දෙයක් නෑ. ඔය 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 ඉවර ඉවර. අයියෝ මල්ලි මේ මුට ගහලා එළවමුද කියන්නේ. ඒ නමයයි තියෙන්නේ බං තේ. ඔව් නමයයි ඔව්. ඔය ටික ගියගෙද බං. එපා පෙනුනේ. 0.8යි 7යි. අඩේ ආ චිප්ස් ඉවර වුණොත් උඹ මැරෙනවා. කාර් එක නෙමෙයි බං. අර වතුර එහෙම ඉවර වුණොත් මෙතන නිල් පාට උඹ මැරෙනවා. ඔය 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 ඔය. නවත්තමු. නවත්තන්නකො චිප්ස් ටිකක් කාලා මෙහා බහිනවකො. උඹ චිප්ස් කන්න දන්නේ නෑ මං කවන්න. මෙන්න එහෙමයි ගියා. මේකේ බුවා කෑවා. ආ ඉතින් ගයිස් ඉවරයි. හරි යන් මං යන්න. නෑ මං යන්න. නෑ මං යන්න. හරි පලයන්කො. රිවර්ස් යන්න යන්නේ ඌ. අයියෝ අයියෝ. මූ දැන් වදිනවා ඈ. හරි හරි මං කිව්වනේ වදිනවා කියලා. මං කිව්වොත් දෙයක් වෙනවා. තෝගේ කට නම් මං. අඩේ බං. නෑ චැසිය කොහොමද කියලා බැලුවේ. චැසිය සුපිරි. නෑ නෑ චැසිය නේ බං. හරි හරි ඔයා යන්න. ආයෙ හැප්පුණොත් ආයෙ ඔය යන්නේ නෑ ඔතනින්. තුන. තෙල් තුනයි බං නතර වුණොත් කිකි කිකි ගාලා දෙකයි බං. එක පණ ගාලා එච්ච ඔයිකු. හරි උඹ ඔහොම පලයන් කෙලින්ම. අයියෝ යන් ගන්න. දැන් තෙල් ඉවර වුණේ නෑ. ඔන් ඉවරයි ඈ. ඔන් ඉවරයි ඈ. ඉවරයි ඈ. ඉවරයි ඈ. ඔන් ඈ. ඔන් ඉවර වෙනවා ඈ. ආන් ඉවරයි. ඉවරයි. ඈ ඒත් යනවා කියහන්කෝ. ඒත් යනවා. මල්ලි ඒ මේක ඔබහන්. අදිනවා අදිනවා යමන්. ඔය තෙල් බින්දුවෙනුත් යනවද බං? හරි ඉවරයි. ඕ. හරි. තෙල් ආයේ පිරෙන්නේ නෑ කියහන්කෝ. හරි ඈ. කො බලන්න අපි කොයි හරි දැන් මේ. හරි ගයිස් ඊයේ පාට් 2 එකනුත් යනවා. අපි හිටපු තැනට ඒ කොතනද ඉන්නේ? ආවද? ඔව් අපි අපේ පාට් 2 එක ඉවරයි අද කලින්ම ඉවර වුණා ඒක. ඔව් අපි යාළුවනේ අපි ගිහිල්ලා එන්න යන්. ගිහින් එන්නේ නෑ ඉවරයි දැන් වීඩියෝ එකෙන් යමු. බෑ පං ඌගේ. මේ මොන පයියක්ද? දැන් ගයිස් අපි මේ වීඩියෝ එක යනවා බයි. සබ්ස්ක්‍රයිබ්.